සුබ දවසක් හැමෝටම. ඉතින් අද කායිකව පිළිගන්න කොපිරයිට් ක්ලේම් කියන එක අහලා තියෙනවා. මොකක්ද කියලා දන්නවද? කොපිරයිට් ස්ට්‍රයික් කියන්නේ මොකක්ද කියලා දන්නවද? ඊළඟ බලනකොට තමයි මගේ වීඩියෝ දෙකකට කොපිරයිට් ක්ලේම් කියලා ඇවිල්ලා තිබ්බා. ඉතින් මම කොහොමද අන්තිමට කොපිරයිට් ක්ලේම් එක අයින් කරගත්තා. අද වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ කොපිරයිට් ක්ලේම් එක වැදුනොත් එහෙම කොහොමද කොපිරයිට් ක්ලේම් එක අයින් කරගන්නේ කියලා මම විස්තර කරන්න. ඒ වගේම කොපිරයිට් ස්ට්‍රයික් කියන්නේ මොකක්ද, කොපිරයිට් ක්ලේම් කියන්නේ මොකක්ද කියලා මම වීඩියෝ එකේදී විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැඳෙන්න අපිත් එක්ක වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. මුලින්ම මම මගේ YouTube channel එකට යනවා. මෙතන මගේ YouTube channel එක. මෙතනින් ගිහිල්ලා අපිට මේක බලා ගන්න බෑ. ඒ හින්දා මම YouTube studio එකට යනවා. දැන් මම ඉන්නේ YouTube studio එකේ. මෙතනින් content කියන එකට මම ගියාම ඊයේ මම දැක්කා මේ restriction කියන එකේ මගේ වීඩියෝ දෙකකට copyright claim කියලා ඇවිල්ලා තිබ්බා. එතකොට මම කොහොමද ඒක අයින් කරගත්තේ කියලා තමයි අද වීඩියෝ එකේ කියලා දෙන්න යන්නේ. මෙන්න මේ වීඩියෝ එකට copyright claim එකක් ඇවිල්ලා තිබ්බා. ඒ වගේ තව වීඩියෝ එකක් තිබ්බා. මට මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් delete කරලා අයින් කරන්න වුණා. මොකද ඒකේ සම්පූර්ණ වීඩියෝ එකටම copyright claim වෙලා තිබ්බේ. ඒ වීඩියෝ එක මම දාලා තිබ්බේ Godzilla film එකේ trailer එක. ඒ trailer එකට copyright එක claim වෙලා තිබ්බා. ඒතකොට මම සම්පූර්ණ වීඩියෝ එකම අයින් කරන්න වුණා. මේකෙදී මම දාලා තිබ්බ පොඩි sound track කෑල්ලකට තමයි copyright එක claim වෙලා තිබ්බේ. මම ඒ හින්දා මේ වීඩියෝ එක අයින් නොකර copyright claim එක නැති කරගත්තා. ඒක කොහොමද කරේ කියලා මම කියලා දෙන්න තමයි දැන් අද යන්නේ. ඉතින් ඒ වගේම ඔයාලා දැනගන්න ඕනේ copyright claim කියන්නේ මොකද්ද, copyright strike කියන්නේ මොකද්ද කියලා. copyright strike කියන්නේ copyright claim කියන්නේ දෙකම එකට නෙමෙයි. ඒ කියන්නේ දෙකක්. copyright claim එකක් වැදුනොත් එහෙම ඔයාලගේ channel එකේ ඒ copyright claim එක අයින් කරගන්න පුළුවන්. ඒත් copyright strike තුනක් වැදුනොත් ඔයාගේ channel එක ban වෙලා යනවා. ඒ කියන්නේ ඔයාගේ channel එක නැති වෙනවා. ඒ හින්දා copyright claim එකක් වැදින එකෙන් channel එකට ලොකු අවදානමක් නැහැ. නමුත් copyright strike එකක් වැදුනොත් එහෙම ඒකෙන් අපේ channel එකට පොඩි අවදානමක් තියෙනවා. මේ වැඩේට යන මෙන්න මේ restriction කියන එකේ තමයි ඊයේ මගේ වීඩියෝ දෙකකට copyright claim ඇවිල්ලා තිබ්බේ. එතකොට මම කරේ මේ copyright claim කියලා ඇවිල්ලා තිබ්බේ මේ දැන් මෙතන මේ none කියලා තියගෙන මේ none කියලා තියෙන තැන copyright claim කියන එතන ඒ වචනේ උඩට ගියාම අපිට බලා ගන්න පුළුවන් see more details කියලා එකක් එනවා. දැන් මට පෙන්වන්න විදිහක් නැහැ මේ මගේ copyright claim එක මම ඊ අයින් කරගත්ත හින්දා මට ඒ වෙලේ වීඩියෝ එක කරගන්න බැරි වුණා. ඒ see more details කියන එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් වෙනම window එකක් එනවා copyright summary and status කියලා. ඒකේ උඩින්ම තියෙනවා the content ID claim on your video doesn't affect your channel. ඒ කියන්නේ ඔයාගේ channel එකට මේකෙන් බලපෑමක් නැහැ. This is not a copyright strike. මම එක කලින් කිව්වේ copyright strike කියන්නේ copyright claim කියන්නේ දෙකක් කියලා. එතකොට channel effect එක not affect, visibility එක public, monetization එක enable. හරිද? ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ content එක තියෙනවා පහලින් copyright එක වැදුණා. එතකොට content type එක තියෙනවා. දැන් මගේ ඊයේ වීඩියෝ දෙකකට වැදුණා. එක වීඩියෝ එකක් audio, අනිත් එක වීඩියෝ. මට වීඩියෝ එක full වීඩියෝ එකටම copyright වැදලා තිබෙන සම්පූර්ණ වීඩියෝ එකම අයින් කරන්න වුණා. audio track එක වැදලා තිබ්බේ මම audio එක replace කරගෙන මම ආපහු මේ වීඩියෝ එක protect කරගත්තා. එතකොට කොහොමද ඒක කරන්නේ? ඒකෙම මේ කොනේ තියෙනවා select action කියලා. ඒ action එකට ගියාම අපිට පුළුවන් එක්කෝ ඒ audio track එක remove කරන්න, එහෙම නැත්නම් ඒ audio track එක වෙනුවට වෙන audio track එකක් replace කරන්න, එක්කෝ ඒක ඇල trim කරලා අයින් කරන්න පුළුවන්. ඔය option තියෙනවා. එතකොට අපි වෙන audio track එකක් ඒ වෙනුවට replace කරනවා නම්
අපිට YouTube එකෙන්ම යාලා ඔඩියෝ ට්‍රැක් වගේක් එවනවා. අපිට එතනින් බලලා කැමති ට්‍රැක් එකක් රිප්ලේස් කරගන්න පුළුවන්. ඔය විදිහට තමයි කොපිරයිට් ක්ලේම් එකක් වැදුනොත් එහෙම ඒ කොපිරයිට් ක්ලේම් එක අපි අයින් කරගන්නේ. ඒ වුණාට කොපිරයිට් ස්ට්‍රයික් එකක් වැදුනොත් එහෙම මම කලින් කිව්වා වගේ ඒක ටිකක් අවදානවා. මොකද කොපිරයිට් ස්ට්‍රයික් 3ක් වැදුනොත් එහෙම අපේ channel එක බෑන් වෙලා යනවා. ඒ කියන්නේ අපේ channel එක නැති වෙනවා. ඒ හින්දා අපි කොපිරයිට් ක්ලේම් එක අයින් කරගත්තත් කොපිරයිට් ස්ට්‍රයික් එක වෙන්නේ නැති තැනට වග බලා ගන්න ඕන හැම වෙලේම. හදිසි හරි අපිට කොපිරයිට් ක්ලේම් එකක් වැදිලා ඒක අයින් කරගන්න තිබ්බේ නැත්නම් එහෙම අපිට මොනටයිසේෂන් ඇප්ලයි කරන්න බෑ. ඇප්ලයි කරන්න දෙන්නේ නැහැ. මොකද දැන් මොනටයිසේෂන් ඇප්ලයි කරලා තියෙන channel එකේ කොපිරයිට් ක්ලේම් එක අයින් කරගත්තේ නැත්නම් එහෙම වෙන්නේ ඒ කොපිරයිට් ක්ලේම් එක නිසා වැදිලා තියෙන වීඩියෝ එකෙන් අපිට යම් කිසි මුදලක් මොකක් හරි වරප්‍රසාදයක් හම්බ වෙනවා නම් ඒ හම්බ වෙන සේරම ඒ කොපිරයිට් එක වැදිලා තියෙන කොටසේ මුල් අයිතිකාරයට තමයි සේරම යන්නේ. ඒ හින්දා අපි කොපිරයිට් ක්ලේම් එකක් තියෙනවා අනිවාර්යෙන් අයින් කරගන්න ඕනේ. කොපිරයිට් ස්ට්‍රයික් එකක් තියෙනවා නම් ස්ට්‍රයික් 3ක් වැදුනොත් එහෙම හැම වෙලෙම මතක තියාගන්න අපේ channel එක බෑන් වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් channel එක පරිස්සම් කරගන්න කොපිරයිට් ස්ට්‍රයික් වදින්න නැති තැනට. ඉතින් සරල වැඩක් තමයි කරන්න තියෙන්නේ අපිට කොපිරයිට් ක්ලේම් එක අයින් කරගන්න. මම හිතනවා කොපිරයිට් ක්ලේම් එක අයින් කරගන්න කොපිරයිට් ස්ට්‍රයික් කියන්නේ කොපිරයිට් ක්ලේම් කියන්නේ අපිට ඔයාලට පොඩි අවබෝධයක් ලැබෙන්න කියලා. ඉතින් ටිකටම දැනගන්න අපිට my channel subscribe කරන්න, video like කරන්න, share කරන්න. සිතවස කොහොමද